හෙලෝ ඉතින් කොහොමද ඔයාලට අද වීඩියෝ එකකින් මම අරන් ඉන්නේ ඇත්තටම අපේ ලයිෆ් එකේ තිබුණ ලොකුම ගෝල් එකක්. ඒ කියන්නේ අපි නිව්සීලන්ත වලට ඇවිල්ලා කවදා හරි මේක සක්සස් කරගන්න ඕන කියලා බලාපොරොත්තු වෙන ඇචීව්මන්ට් එකක්. ඉතින් අද අපිට සිටිසන්ෂිප් හම්බුණා කලින්. නමුත් සෙරමනි එක තියෙන්නේ අද. ඉතින් අද ආසාවෙන් ඒකට සහභාගී වෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මං හිතුවා මේ පිළිබඳ අද දවස කොහොමද ගත වෙන්නේ, ඒ එක්ස්පීරියන්ස් එකත් ඔයගොල්ලොන්ට එක්ක ෂෙයා කර ගන්න ඕන කියලා. මම දන්නවා හැමෝම නිව්සීලන්ත එන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ගොඩක් අය මෙහි ඇවිල්ලා පර්මනන්ට් රෙසිඩන්ට්ස් අරගෙන සිටිසන් කෙනෙක් වෙන්න බලාපොරොත්තු වෙන්න ඉන්නවා. ඉතින් මං හිතුවා ඒගොල්ලොන්ටත් ඒ ආසාව තවත් වැඩි වෙනවා කියලා මේ වීඩියෝ එකෙන්. ඉතින් මං හිතුවා මේ එක්ස්පීරියන්ස් එක ඔයගොල්ලොත් එක්ක අද ෂෙයා කර ගන්නවා කියලා. ඉතින් එකතු වෙලා ඉන්න මම පෙන්නන්නම් කොහොමද මෙහි සෙරමනි එක තියෙන්නේ කියලා. ඉතින් මේ සෙරමනි එක මං හිතන්නේ අවුරුදු එකහමාරකට විතර පස්සේ තමයි මේ තියෙන්නේ. මොකද කොවිඩ් හින්දා සෙරමනි එක නැවැත්තුවා. ඉතින් පෝස්ට් එකේ තමයි ගොඩක් වෙලාවට සර්ටිෆිකේට්ස් ඉෂුව කරේ. ඊට අමතරව මේ දැන් මීට කලින් මාස 3-4 කට්ටියට ඒගොල්ලෝ කිව්වා කැමති නම් මේ වගේ සෙරමනිස් තියෙනවා ඉස්සරහට සහභාගී වෙන්න පුළුවන් කියලා. ඉතින් අපිටත් ඉන්විටේෂන් එකක් ආවා. ඉතින් අපි හිතුවා ඒ ඔපචුනිටි එක මිස් කරන්නේ ඇයි කියලා. මොකද මේක අපේ ලයිෆ් එකේ ඇත්තටම ලොකු අචීව්මන්ට් එකක්. ස්පෙෂලි වෙන රටක ඉඳලා මයිග්‍රේට් වෙලා අවුරුදු ගාණක් දුක් විඳලා මහන්සි වෙලා අපි හැමදේම ගොඩනගාගෙන අපිට ඇප්‍රීෂියේෂන් එකක් විදිහට ඒ රටෙන් අපිට මේ වගේ අවස්ථාවක් දුන්නාම මං හිතුවා අපි ඒකට වැලියු එකක් දෙන්න ඕනේ. අපි ඒ දෙන සර්ටිෆිකේට් එකට අපේ වෙලාව වෙන් කරන එක මහ දෙයක් නෙවෙයි කියලා මං හිතුවා. ඒ හින්දා අපි හිතුවා මේ ඉවෙන්ට් එකට අපි අනිවාර්යෙන් සහභාගී වෙනවා. ඒ වගේම අපි ආසයි ඒ දේ අත්විඳලා බලන්න. මේ සිටිසන්ෂිප් සෙරමනි එක කියලා කියන්නේ ජීවිතේ එක වතාවක් හම්බෙන දෙයක්. ඉතින් බබාලට කොහොමත් ඒගොල්ලොන්ට පාස්පෝර්ට්ස් හම්බෙනවා. මොකද අපි නිව්සීලන්ත පර්මනන්ට් රෙසිඩන්ට්ස් ඉඳලා ඒගොල්ලොන්ට මේ වගේ chance එකක් හම්බෙන්නේ. ඉතින් අපි දෙන්න වෙන රටක ඉඳලා මයිග්‍රේට් වෙලා ඒ සක්සස් එක මම හිතන්නේ සෙලිබ්‍රේට් කරන්න මේක තමයි හොඳම අවස්ථාව. ඒ හින්දා අපි හිතුවා අද මේකට යනවා කියලා. එහෙනම් එකතු වෙලා ඉන්න මගේ වීඩියෝ එකත් එක්ක මම පෙන්නන්නම් කොහොමද නිව්සීලන්ත වල සිටිසන්ෂිප් සෙරමනි එක වෙන්නේ කියලා. අපි දැන් ඇවිල්ලා ඉන්නේ සිටිසන්ෂිප් සෙරමනි එක තියෙන තැනට. ඉතින් මෙතන අපි අද තියෙන්නේ මෙතන වෝ මෙමෝරියල් හෝල් එක තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන තමයි තියෙන්නේ. ඉතින් දැන් අපි අතට යන්න තමයි රෙඩි වෙන්නේ. මං හිතන්නේ ඒගොල්ලෝ කියලා තිබ්බා proof of ID එකක්. එතකොට අපේ ඉන්විටේෂන් එක අරන් එන්න කියලා. මොකද ඒගොල්ලෝ රෙජිස්ට්‍රේෂන් එකක් කරනවා. ඒ වගේම අපිට ගෙස්ලා දෙන්නෙක් එක්කෙනෙක්ට අරන් එන්න පුළුවන්. ඉතින් මටයි හස්බන්ඩ්ටයි 4 දෙනෙක් අරන් එන්න පුළුවන්. ඉතින් කොහොමද අපිට බබාලා දෙන්න ඉන්නවා. මල්ලිත් ආවා. අපි අතරට ගිහලා බලමු එහෙනම් කොහොමද සෙරමනි එක වෙන්නේ කියලා. දැන් ෆන්ක්ෂන් එක පටන් අරන් තියෙන්නේ. ඉතින් මුලින්ම මෙහි කවුන්සිල් එකෙන් තමයි මේක ඕගනයිස් කරන්නේ මේ සිටිසන්ෂිප් සෙරමනි එක. ඊට පස්සේ ඒගොල්ලෝ හැඳින්වීමක් කරනවා කොහොමද මේ සිටිසන්ෂිප් සෙරමනි එක වෙන්නේ. ඒ වගේම අද දවසේ ප්ලෑන් එක මොකක්ද, මොන වගේ කට්ටියක්ද ඇවිල්ලා ඉන්නේ, ඒ වගේ විස්තර ටිකක් මුලින්ම ඒගොල්ලෝ සඳහන් කරා. And Robert for starting this evening off, and it's been great for us. Ladies and gentlemen, welcome to the Waco Town Hall and this citizenship ceremony. My name's Andy Baker and I'm the chair of the Franklin Local Board. මං හිතන ගොඩක් දෙනෙක් දන්නවා කියන්නේ නිව්සීලන්ත කියන්නේ ඉංග්ලිෂ් කන්ට්‍රි එකක් වුණාට මේක ඇත්තටම නේටිව් කට්ටිය මවුරි කියලා ජාතියක්. ඉතින් ඒගොල්ලොන්ගේ රට තමයි පස්සේ බ්‍රිතාන්‍ය විසින් ඒගොල්ලොත් එක්ක ඇග්‍රීමන්ට් එකක් ගහලා මේ රට ඉංග්‍රීසි රාජ්‍යයක් බවට පත් වුණේ. ඉතින් නවසීලන්තේ නේටිව් කට්ටිය වෙන මේ මවුරි කට්ටියගේ රටක් හින්දා ඒගොල්ලෝ හැමදේම මේ වගේ ට්‍රැඩිෂනල් දෙයක් කරනකොට ඒගොල්ලොන්ගේ මවුරි ඩාන්ස් එකක්, මවුරි ප්‍රේයර්ස්, ඒ වගේම මවුරි වලින් වෙන සින්දු ඔය වගේ දේවල් ඒගොල්ලෝ හැම වෙලාවෙම ඒගොල්ලෝගේ මේන් ෆන්ක්ෂන් එකක් තියෙද්දි කරනවා. ඒ වගේම ඕගොල්ලෝ ගොඩක් නවසීලන්ත ගැන අධ්‍යයනය කරනවා නම් ඕගොල්ලෝ දැකලා ඇති මෙහි ස්ට්‍රීට් සයින්ස්, එතකොට බෝඩ්, ගොඩක් පබ්ලික් ප්ලේසස් වල තියෙන ඒවා ඉංග්‍රීසි වලින් ඒ වගේම මවුරි වලිනුත් වෙනම සඳහනක් කරලා තියෙනවා.
ඒ හේතුව මේක මෙහි මවුරි ඉස්කෝලවලත් උගන්වනවා ඩේකියාවල මොන්ටිසෝරිවල බබාලට ඒ හැමෝම මේ ලැන්ග්වේජ් එක ඒ කල්චර් එක හැමදේම එඩියුකේට් කරනවා ඒගොල්ලෝ ලංකා වගේම තමයි ට්‍රැඩිෂනල් දේවල් මෙහිත් මේ වගේ ස්පෙෂල් ඉවෙන්ට් එකක් තියෙනකොට අනිවාර්යෙන් කරනවා. ඉතින් මවුරි කියන්නේ මෙහි මම ඔයගොල්ලෝට ඉස්සෙල්ලා කිව්වා අනිවාර්යෙන් ඒගොල්ලෝගේ කල්චර් එක ඔප්නංවන දේවල්, ඒගොල්ලෝගේ කල්චර් එකේ බිලීව්ස් මේ හැමදේම ඒගොල්ලෝ මේ වගේ ට්‍රැඩිෂනල් ඉවෙන්ට් එකකදී පෙන්නනවා. ඉතින් මෙහි ඉන්න ඉස්කෝලේ ළමයි වගේක් එකතු කරගෙන ඒගොල්ලෝ මේ විදිහට කල්චරල් ඉවෙන්ට් එකක් ක්ලාස්ටි කරලා තිබ්බා මේ අපේ සෙරමනි එක දවසේ. කල්චරල් අයිටම් එකින් පස්සේ ඒගොල්ලෝ සර්ටිෆිකේට් ඉෂු කරන්න පටන් ගත්තා. ඉතින් ඒගොල්ලෝ නම්බර් කරලා තිබ්බා සර්ටිෆිකේට්. අපි ඇතුල් වෙනකොට ඒ හැමදේම ඒගොල්ලෝ ඩීටේල්ස් ගත්තා. අරගෙන ඊට පස්සේ අපිට අපේ සිටිසන්ෂිප් සර්ටිෆිකේට් එක අතට හම්බුණා. ඉතින් හරිම සතුටුයි proud to be a kiwi කියන්න පුළුවන් මූවමන්ට් එකක්. මොකද අපිට කලින් සිටිසන්ෂිප් එක කන්ෆර්මේෂන් එක ආවට ඒ සර්ටිෆිකේට් එක අතට ගත්තාම මේක හරිම කියා ගන්න බැරි අමුතුම ෆීලිං එකක්. අපි දැන් සිටිසන්ෂිප් සෙරමනි එක ඉවර වෙලා ඩිනර් ගන්න ඇවිල්ලා ඉන්නේ. ඉතින් කට්ටියත් එක්ක ඩිනර් අරගෙන යන්න. ඉතින් thank you මේ වීඩියෝ එක බැලුවට මම හිතනවා ඔයගොල්ලොත් මේ වීඩියෝ එක enjoy කරයි කියලා. ඒ වගේම වෙනදා වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. වගේම මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් comment එකක් දාන්න. අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු.